අපේ සිහින YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද අපි අඹ මාළුවක් හදමු. මේ වගේ අඹ මාළුවක් දැක්කමත් ආස හිතෙනව නේද? මේ අඹ මාළුවට මම පොල් කිරි පාවිච්චි කරන්නෙත් නැහැ. ඒ වගේම තෙල් මේස හැන්දකින් තමයි මේක හදන්නෙත්. දරලිප් තියන අය මේක දරලිපේ උයනවා නම් ගොඩාක් හොඳයි. ඔයගොල්ලන්ටත් මේ විදියටම රසම රසට පෙනුමට මේ අඹ මාළුව හදාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේ වගේ අඹ මාළුවක් හදාගන්න අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මෙතන හොඳට පැහුණු අඹ ගෙඩි 5ක් හොඳට හොදලා ඇටෙත් එක්කම කපලා අරගෙන තියෙනවා. මේ බලන්න. මේ ලෙල්ල අයින් කරන්නේ නැතුව ඇටෙත් එක්කම කපා ගන්න. ඇටේ මැද කොටස අයින් කරගන්න. දැන් මේ අඹ ටිකට මිරිස් කුඩු තේ හැඳි 2ක්, බදපු 3-5 කුඩු තේ හැඳි 2ක්, ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර ලුණු තේ හැඳක් එකතු කරගන්න. දැන් මේක හැඳකින් ටිකක් කලවම් කරගෙන පුරවල සීන් තේ හැඳක් එකතු කරගන්න. දැන් මේ විදිහට මේ බෝල් එක පිටින්ම උස්ස කලවම් කරගන්න. මේ බලන්න. දැන් මේක හොඳට කලවම් වෙලා තියෙන්නේ. දැන් අපි මේක පැය භාගයක් විතර පදන් වෙන්න තියාගමු. ඔයගලන්ට වෙලාවක් නැත්තම් පදන් වෙන්න නොතිබ්බත් කමක් නැහැ. උයන ලෑස්ති වෙනකොට මුලින්ම මේ වැඩේ කරලා තිබ්බනම් හරි. ඊළඟට මැටි ඇතිලියක් අරගෙන ඒකට තෙල් මේස හැන්දක් විතර එකතු කරගන්න. තෙල් ටික හොඳට රත් වෙනකොට පොඩියට කපාගත්තු සුදු ලුණු බික් 4ක් විතර, පොඩියට කපාගත්තු ලොකු ලුණු ගෙඩියක්, පොඩි රාම්පේ කෑලි 4ක් 5ක්, හොඳට තලාගත්තු සේර කෑල්ලක්, කුරුඳු පොතු 3-4ක්, පොඩියට කපාගත්තු ඉඟුරු තේ හැඳි භාගයක් විතර, අඹ මිරිස් කරල් 2ක් එකතු කරගන්න. දැන් ඔක්කොම හොඳට කලවම් කරගෙන ටෙම්පරාදු වෙන්න දෙන්න. මේ වෙලාවේදී ලිපේ ගින්දර අඩු කරගන්න. දැන් ඇඹරුම් ගලකට හරි වංගෙඩියට හරි කල්දමූගු කරල් 3ක්, කරාබු නැටි 4ක් විතර එකතු කරලා තලා ගන්න. දැන් මේ ටෙම්පරාදු වෙන ලුණු එකට අපි කොටාගත්තු සුවඳ ද්‍රව්‍ය ටික එකතු කරගන්න. දැන් ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට දාගන්න. දැන් ඔක්කොම ටික හොඳට කලවම් කරලා විනාඩියක් විතර ටෙම්පරාදු කරගන්න. දැන් කහ තේ හැඳි භාගයක් එකතු කරලා කලවම් කරගන්න. ඊළඟට උරුහල් තේ හැඳි භාගයක්, සූදුරු තේ හැඳි භාගයක් එකතු කරලා කලවම් කරගන්න. දැන් පොඩියට කපාගත්තු රතු වියලි මිරිස් කරල් 2ක් එකතු කරලා ඒකත් කලවම් කරගන්න. ඊළඟට ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්න. දැන් අඹ තේ හැඳි කාලක් එකතු කරගෙන ඔක්කොම හොඳට කලවම් කරගෙන ටෙම්පරාදු කරගන්න. මේ වගේ ඔක්කොම හොඳට ටෙම්පරාදු වුණාම අපි පදම් කරගත්තු අඹ ටික එකතු කරගන්න. ඊළඟට ඔක්කොම ටික අඹවල දැවටෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න. ඊළඟට අපි අඹ එක දාලා තිබ්බ බෝල් එකට වතුර ටිකක් දාලා ඒකේ රැඳිලා තිබ්බ පහේ ಜಾති ටිකත් එක්කම අඹ එකට දාගන්න. අඹ ටික තැම්බෙන්න මේ වතුර ටික මදි.
අපි තව වතුර ටිකක් එකතු කරගමු. මේ වගේ අඹ ටික වැහෙන ගානට වතුර තිබුණම ඇති. දැන් පියනකින් වහලා අඹ ටික තඹ ගන්න. අඹ මාළුව විනාඩි 4-5කින් හොඳට උතුරනකොට පියන ඇරලා කරපිංච කොළ ටිකක් සීනි මේසි හැඳි දෙකක් විතර එකතු කරගන්න. ඔයගොල්ලෝ රස බලලා සීනි ටිකක් එකතු කරගන්න. අඹ ඇඹුල් නම් තව සීනි ටිකක් ඕන වෙයි. අඹ මාළුව රස වෙන්න නම් සීනි ටිකක් වැඩි වෙන්නත් ඕනේ. අඹ එක කලවම් කරනකොට හැඳ පාවිච්චි කරන්නේ ප්‍රවේශමෙන්. මොකද එතකොට අඹ කෑලි ටික තැලෙන්න පුළුවන් නිසා. ඒක නිසා මේ වගේ ඇතිලිය දෙපැත්තෙන් අල්ලලා හොලවල කලවම් කරගන්න. දැන් ගින්දර හොඳටම අඩු කරලා මද ගින්නේ අඹ ටික විනාඩි 45ක් විතර පියන ඇරලා උයා ගන්න. ගින්දර වැඩි කරලා ඉක්මනට උයා ගන්නත් පුළුවන්. ඒත් රසට පෙනුමට අඹ මාළුව හැදෙන්න නම් විනාඩි 45ක් විතර මද ගින්නේ තියාගන්න ඕනේ. මේ බලන්න විනාඩි 45කට විතර පස්සේ අපේ අඹ මාළුව මේ වගේ තෙල් පෑදෙන්න අඹ මාළුව හදන්න නම් ටිකක් ඉවසීමෙන් ලිපේ වැඩි වෙලාවක් තියාගෙන ඉන්න ඕන වෙනවා. මේ අඹ මාළුව ෆ්‍රිජ් එකේ දාන්නේ නැතුව එළිය දවස් 2-3ක් තියාගන්නත් පුළුවන්. සමහර විට ඊට වඩා වැඩි කාලයක් වුණත් තියාගන්න පුළුවන් වෙයි. පිටරට ඉන්න නෑදෑයන්ට යවන්න, ඒ වගේම ට්‍රිප් එකක් යනකොට ගෙනියන්නත් මේ අඹ මාළුව හොඳට ගැලපෙනවා. එහෙම ගෙනියනවා නම් අඹ ටික නිවුණට පස්සේ භාජන වල අසුරලා ගෙනියන්න. කොයි වෙලාවෙවත් රස්නේ පිටින් භාජන වලට දාලා වහගන්න එපා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලෝ තවම අපේ සිහින YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක පහලින් තියෙන subscribe button එක press කරලා ඊට පස්සේ එන bell icon එකත් all කරන්න. එතකොට මගේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙයි. එහෙමනම් තවත් අලුත් දවසක තවත් අලුත් රෙසිපි එකකින් අපි හම්බ වෙමු. මේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි.